අපේ රිපෝට් ලියන විදිය කියලා දෙන දෙවැනි වීඩියෝ එකයි මේ. කලින් වීඩියෝ එකේදී අපි සම්පූර්ණ රිපෝට් එකක් ලියන විදිය කියලා දුන්නා. අද අපි කියා දෙන්න යන්නේ රිපෝට් එකක විවිධ තැන්වල භාවිතා වෙන ඉංග්‍රීසි ටර්ම්ස් ගැනයි. අපි බලමු ඔබ්ජෙක්ටිව්ස් නැත්නම් අරමුණු ලියද්දී ඉංග්‍රීසි ටර්ම්ස් යූස් කරන්නේ කොහොමද කියලා. පළවෙනි එක, the purpose of this report is to. මෙතනදී purpose වෙනුවට aim නැත්නම් objective කියලා යොදා ගන්නත් පුළුවන්. දෙවෙනි එක තමයි this report aims to. තුන්වෙනි එක තමයි this report presents information on. දැන් අපි ඉගෙන ගන්න යන්නේ report එකේ outline එක විස්තර කරන්න. ඒකට යොදා ගන්න පුළුවන් පළවෙනි එක. We conducted our research by. සිංහලෙන් කිව්වොත් අපි මේ අධ්‍යයනය සිදු කළේ මොන වගේ දේ උපකාරයෙන්ද? ඒ වගේම we examined. examine කියන වචනය වෙනුවට looked at නැත්නම් research කියන වචනයත් යොදා ගන්න පුළුවන්. examine, looked at, research කියන වචන භාවිතා වෙන්නේ යම් ගැටලුවක්, වියදම් අධ්‍යයන හා ආයතන කීපයක් අධ්‍යයනයේදී. survey කියලා ලියන්නේ ආයතනයක සමාජිකත්වය ආශ්‍රිත අධ්‍යයනයකදී. ඊළඟට අපි බලමු අපේ සොයා ගැනීම රිපෝට් එකක ඉදිරිපත් කරන්නේ කොහොමද කියලා. We found that on the whole කියන එක ගත්තාම සමූහයක් ලෙස ගත් කල අපි කියලා තමයි කියන්නේ. According to the majority of respondents කියන්නේ අපි කරපු අධ්‍යයනයේදී බහුතර අදහස මේකයි කියන්න. Overall people prepared කියන්නත් පුළුවන්. යම් සමාජිකත්වයේ කොටසක් දරන අදහස ලියද්දී 50% of those surveys කියලා ලියන්න පුළුවන්. Then conclusion නැත්නම් නිගමනය ලියද්දී මෙහෙමයි. In conclusion, the research shows demonstrates that මොන බලපෑමක් යටතේද වගේ නම් the research shows demonstrates දන noun examples the effects of කියලා යොදා ගන්නත් පුළුවන්. From the research evidence we conclude that කියලා ලියන්නත් පුළුවන්. evidence කියන්නේ සාක්ෂියට. giving recommendation නැත්නම් report එකක යෝජනා ඉදිරිපත් කරද්දී මෙන්න මේ terms use කරන්න. 1. We recommend that. 2. It is recommended that. 3. The best solution is would be to. 4. This will have an impact on the noun. Examples, costs, productivity, the business වගේ දේවල් ගැන ලියද්දී යොදා ගන්න. අද වීඩියෝ එකෙන් මේ ටික තමයි ඉදිරිපත් කරන්නේ. ඉදිරියටත් අපි අප්ලෝඩ් කරන වීඩියෝ ගැන දැනගන්න channel එක subscribe කරලා තියාගන්න.